React CRUD application එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක ඔයාලා මේකතු වෙලා ඉන්නේ. මුලින්ම CRUD application එක හදන්න කලින් React වලින් අපි NodeJS install කරන් ඉන්න ඕනේ. එතකොට ඔයාලට වෙනවා මෙන්න මේ URL එකට ගිහිල්ලා මේ latest stable release කියන එක download කරලා install කරගන්න. හරි. අපි දැන් ID එකට යමු. මම මේ CRUD application එකට use කරන්නේ WebStorm කියන එක. ඔයාලට Visual Studio Code හරි ඔයාලා කැමති ID එකක් use කරන්න පුළුවන්. හරි අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් හදමු. මෙතන මම React CRUD කියලා දෙන්නම්. හරි create. ඊට පස්සේ මේ folder එක උඩින් right click කරලා open in terminal ගන්න. අරගෙන දැන් අපි මෙතන React tab එකක් create කරන්න ඕනේ. ඒකට පුළුවන් npx create react app space ඊට පස්සේ ඔයා කැමති නමක් දෙන්න project එකට. මම CRUD react කියලා දෙන්න. හරි. ඊට පස්සේ පොඩි වෙලාවක් යයි මේ ටික download වෙලා install වෙන්න. හරි මගේ install වුණා. ඔයාලට මෙන්න මේ විදිහට messages ගොඩක් ඇවිල්ලා processes ගොඩක් වෙලා අන්තිමට මෙන්න මේ විදිහට install වෙලා ඉවර වෙනවා. හරි. ඊට පස්සේ අපි දැන් මෙතන අලුත් folder එකක් හැදිලා තියෙනවා CRUD React කියලා. අපි දැන් ඒකට යන්න ඕනේ. එතකොට මෙතන ගහන්න ඕනේ cd CRUD React. හරි දැන් අපි ඒ ෆෝල්ඩර් එකේ තමයි ඉන්නේ. ඊට පස්සේ npm start කියන කමාන්ඩ් එක ගන්න. ඊට පස්සේ මෙහෙම browser එක on වෙලා අපේ දැන් page එක open වෙන්න ඕනේ අපේ app එකේ. හරි. මේ තියෙන්නේ මෙහෙම open වෙලා React app එක open වෙනවා නම් ඒ කියන්නේ හරියට install වෙලා ඔක්කොම configure වෙලා ඉවරයි කියන එක. හරි. ඊට පස්සේ control C ගහන්න. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ bootstrap install කරගන්න එක. bootstrap install කරගන්න npm install bootstrap -- save. හරි. ඒකට පොඩි වෙලාවක් කියයි install වෙන්න. හරි. දැන් අපි install කරු bootstrap එක අපි import කරගන්න ඕනේ අපේ project එකට. ඒක කරන්නේ මෙන්න මෙතන අපේ දැන් project එකේ මෙතන app.js එකට යන්න ඕනේ src එක ඇතුලේ. ඊට පස්සේ app.js එකේ switch language හරි මෙතන switch කරන්න ආවොත්. හරි. මේ ටික කොහොමද ඔක්කොම select කරලා delete කරන්න. dismiss. හරි දැන් අපිට දෙන්නේ ඊළඟට app.js එකේ අපිට අවශ්‍ය ටික ගහන එක. හරි. මුලින්ම import කරගන්න ඕනේ. import react ඊට පස්සේ component from react. ඊට import bootstrap /dist css /bootstrap min.cs මෙන්න මේ bootstrap.min.css. හරි.
ඊට පස්සේ අපි කොම්පෝනන්ට් එක එක්ස්ටෙන්ඩ් කරගන්න ඕනේ. ක්ලාස් ඇප් මං කිව්වා මේ React වල ගොඩක් ඒ කියන්නේ හැමදේම වගේ වෙන්නේ කොම්පෝනන්ට්ස් වලින්. ඒතර එක්ස්ටෙන්ඩ් කරනවා කොම්පෝනන්ට් එක. ඊට පස්සේ අපි රෙන්ඩර් කරන්න ඕනේ අවුට්පුට් එක ගන්න. රෙන්ඩර් return div class name එකට class name container මේ අර bootstrap වලින් css ගන්න පුළුවන්. එතකොට එහෙම ගෙවුවම container ඊපස්සේ h2 react CRUD by හරිත හරි /div මෙතනට මේක ගැහුවා. හරි semicolon හරි. ඊට පස්සේ අපි දැන් මේ ගහපු එක එක්ස්පෝර්ට් කරන්න ඕනේ. මේක ගැහුවේ නැත්නම් වැඩ කරන්නේ නැහැ. එතකොට export default app හරි. ඊට පස්සේ දැන් අපි npm start tag ගහලා බලමු. හරි ඔයාලට පේනවා අපේ React app එක අපිට ඕන විදිහට edit වෙලා තියෙනවා කියලා. හරි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.